මෙන්න මේක මම හැදුවේ බුදු පිළිමයක් තියන්නයි. කස්ටමර් මගෙන් ඉල්ලුවේ බුදු පිළිමයක් තියන්න බෞද්ධ කොඩි පාටින් හදලා දෙන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මේක හදලා තියෙන්නේ. ඔයාලටත් පුළුවන් ඔයාලගේ බුදු ගෙදර බුදු කුටියේ බුදු පිළිමේ තියන්න, නැත්තම් බුදු පිළිමේ ඉස්සරහින් දානේ ගිලන්පස පූජා කරන්න මෙන්න මේ වගේ ලස්සනම ලස්සන පූජා මලක් හදාගන්න. ඉතින් බලන්න ඔයාලගේ අදහස් කොහොමද කියලා කියන්න. මං වෙනද හදන ඒවාට වැඩිය 3-4 ගුණයක් ලොකුයි මේක. ඔයාලා බලලා ඔයාලගේ අදහස් කොහොමද කියලා කියන්න. මගේ පේජ් එක ෆලෝ කරන්න. මගේ කස්ටමර් මෙන්න මේ හැඩයට තමයි මට හදලා දෙන්න කිව්වේ. අර ඔයාගේ කලින් හදලා තියෙනවා වගේ ෂඩස්‍ර හැඩේ එකක් හදලා දෙන්න කියලා තමයි එයාලා කිව්වේ. ඉතින් ඔයාලට ඕන නම් රවුම් හැඩයට නැත්තම් කොටුවට ඔයාලට කැමති විදියට හදලා දෙන්න මට පුළුවන් මේක. මේ බලලා අදහස් කියන්න. ඔයාලටත් ඕන නම් මගේ WhatsApp පැත්තට එන්න. 071 385 25 42.